අයිබෝන් වල හැම කෙනෙක්ටම අද අපි කතා කරන්න යන්නේ අපේ Android ෆෝන් එකෙන් හරි iOS හරි Windows හරි ඕනම ෆෝන් එකකින් අපේ කම්පියුටර් එක පාලනය කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ mouse එකක් විදියට, keyboard එකක් විදියට, ඒ වගේම joystick එකක් විදියට මේ විදියට අපිට පුළුවන් අපේ ෆෝන් එකෙන් කම්පියුටර් එක පාලනය කරන්න. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඔයාලට පුළුවන් monect.com කියන එකට ගිහිල්ලා ඒගොල්ලෝ මෙතනින් PC Remote කියන එකට ගියාම මෙතනින් ඔයාලට පුළුවන් barcode එක ස්කෑන් කරලා Google Play එකෙන්, App Store එකෙන්, Windows Store එකෙන් ඔයාලගේ ෆෝන් එකට ගැලපෙන විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලා Android 5 විච් කරනවා නම් කෙලින්ම APK එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලා මෙතනින් හරි නැත්නම් ඔයාලගේ Google Play එකේ, App Store, Windows Store එකට ගිහිල්ලා ඒකේ Monect කියලා සර්ච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම ඩවුන්ලෝඩ් කරගන්න ඊට පස්සේ ඔයාලගේ Windows PC එකට මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් අලුත්ම version එක. එහෙම ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒක සාමාන්‍ය software එකක් විදිහට install කරගන්න. මම ඒක open කරගන්නවා. හරි. මේ තියෙන අපේ PC Remote receiver එක. ඒ වගේම ඔයාලා දැන් ෆෝන් එකකට install කරගෙන ඇති. අපි බලමු කොහොමද ඒක එතනින් එහාට කරගෙන යන්නේ කියලා. ඔයාලගේ ෆෝන් එකේ install කරගත්ත තැනින් app එක open කරගන්න. මම මේක Wi-Fi වලින් connect කරන්න යන්නේ. මගේ desktop එක පෙන්නනවා මෙතන. හරි, දැන් අපිට මුලින්ම මේකට ගිය ගමන් අපිට mouse එක වැඩ කරන touch pad එක ලැබිලා තියෙනවා. සාමාන්‍ය laptop එකේ touch pad එක වගේමයි. මෙතෙන් අපිට පුළුවන් right click කරලා යම් කිසි shortcut ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය විදිහට tap කරාම මේක click එකක් විදිහට ගන්නවා. හරි, අපි බලමු තව මොනවද මේකෙන් කරන්න පුළුවන් දේවල් කියලා. මෙතන power කියන තැනට ගියාම අපිට බලා ගන්න පුළුවන් sleep, hibernate, shutdown, restart වගේ දේවල් මෙතන පෙන්නනවා. අපිට පහසුවෙන් ඈත ඉඳලා මේ දේවල් කරගන්න පුළුවන් අපේ ෆෝන් එකෙන්ම. ඒ වගේම layouts වලට ගියාම අපිට පුළුවන් joystick එකක් විදිහට පාවිච්චි කරන්න අපේ ෆෝන් එක. මේක සෙන්සර් වලින් අපිට පුළුවන් ගේම් ප්ලේ කරන්න. මේ තියෙන්නේ ඒ විදිහට වැඩ කරන විදිය. ඒ වගේම ගේම් පැඩ් කියන එක ගියාම තවත් දේවල් අපිට බලා ගන්න පුළුවන්. මම ළඟ ගේම්ස් නම් නැහැ ඔයාලට ප්ලේ කරලා පෙන්නන්න. වැඩි ගේම් ගහන කෙනෙක් නෙවෙයි. ඊට පස්සේ shooter mode එකට ගියාම අපිට පහසුවෙන් මේකේ sensor වලින් mouse cursor එක පාලනය කිරීමට හැකියාව තියෙනවා. මේ වලට පේන්නේ මේක හරවන වෙලාවේ mouse cursor එක වැඩ කරන විදිය. මේ විදිහට ඔයාලට shoot කරන game play කරන්න පුළුවන්. ඒ වගේම මේ බටන් ක්ලික් කරද්දී vibrate වෙනවා. ඊට පස්සේ අපිට බලන්න තියෙන්නේ fly mode එක. මේ G sensor කියන එක on කරාම අපේ ෆෝන් එකේ තියෙන sensor වලින් අපිට අපේ යානය පාලනය කිරීමට හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති GTA 5 ප්ලේ කරන්නත් මෙතන වෙනම අපිට එකක් ලබා දීලා තියෙනවා. ඒකේ තියෙන on foot mode, in vehicle mode, fly mode, cheat codes පහ අපිට මේකෙන් ලබා ගන්න පුළුවන්.
යුටිලිටි ටූල්ස් වලට ගියාම අපිට බලාගන්න පුළුවන් රිමෝට් ඩෙස්ක්ටොප් කියලා එකක් තියෙනවා. ඒකෙන් පුළුවන් අපේ කම්පියුටර් එකේ ඩෙස්ක්ටොප් එක අපේ ෆෝන් එකට ගන්න. එතකොට අපිට පුළුවන් අපේ ෆෝන් එකේ ටච් එක පාවිච්චි කරලා කම්පියුටර් එක පාලනය කරන්න. ඒ වගේම ප්‍රොජෙක්ටර් කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් අපේ ෆෝන් එකේ තියෙන ඉමේජස්, වීඩියෝස් අපේ ලැප්ටොප් එකේ හරි කම්පියුටර් එකේ හරි ඩිස්ප්ලේ එකෙන් ප්ලේ කරන්න. ප්‍රොජෙක්ටර් එකක් විදිහට අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඩේටා කේබල් එකට ගියාම අපිට පුළුවන් Wi-Fi network එක හරහා අපේ ෆයිල්ස් ෂෙයා කරන්න සාමාන්‍ය USB data cable එකක් සම්බන්ධ කරනවා වගේ. ඒ කියන්නේ අපේ my computer එකට ගියාම සාමාන්‍ය USB cable එකක් හයි කරාම පෙන්නනවා වගේ අපේ ෆෝන් එකේ තියෙන storage එක කම්පියුටර් එකෙන් බලා ගන්න පුළුවන්. this PC එකට ගියාම අපේ කම්පියුටර් එකේ තියෙන partition ටික බලා ගන්න පුළුවන්. C drive එක, D drive එක, E drive එක, F drive එක, ඒ කියන්නේ අපේ CD writer එක, DVD writer එක බලා ගන්න පුළුවන්. අපිට ඒවා open කරලා ඒ files ඇතුළට යන්න පුළුවන්. PowerPoint controller එකෙන් අපිට පුළුවන් PowerPoint presentation එකක් තියෙනවා නම් ඒක හොඳින් පහසුවෙන් කරගන්න. හරි, මම දැන් මේක quit කරගන්න යන්නේ. මෙතනින් අපිට පුළුවන් quit කරගන්න. මේක අපිට පුළුවන් Wi-Fi සහ Bluetooth කියන wireless network දෙකෙන්ම සම්බන්ධ කරගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න, comment කරන්න. ඔයාලගේ අදහස් ගොඩක් වටිනවා. ඒ නිසා අනිවාර්යෙන් comment එකක් දාගෙන යන්න. තාම subscribe කරලා නැත්නම් මේ රතු පාට බටන් එක click කරලා මගේ channel එක subscribe කරන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපුවාම ඒක නරඹන්න පුළුවන්. ඒ වගේම subscribe කරද්දි ඉස්සරහින් bell එකක් එනවා. ඒ bell එක click කරන්න. එතකොට ඒ සැනින් ඔයාලට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම බලා ගන්න පුළුවන්. හරි, එහෙනම් සුබ දවසක්.